ලතින් බසින් දේවමාතාන් වහන්සේ ගැන කියවන එක්තරා ලස්සන කියමනක් තියෙනවා. ඒ තමයි De Mariam numquam satis. මේකෙන් කියන්නේ දේවමාතාන් වහන්සේ ගැන කෙනෙක් පුළුවන් තරම් ලියන්න පුළුවන්, දේවමාතාන් වහන්සේ ගැන මහා ලස්සන ශෛලියකින් දේශනා කරන්න පුළුවන්, දේවමාතාන් වහන්සේ ගැන ගැඹුරින් මෙනෙහි කරන්න පුළුවන්, අධ්‍යයනය කරන්න පුළුවන්. හැබැයි මෙච්චර හැම දෙයක් කළායින් පස්සේ අපිට අමාරුයි දේවමාතාන් වහන්සේ සුදුසු අන්දමින් ප්‍රකාශ කරන්න, උන්වහන්සේ ගැන සුදුසු අන්දමින් ලියන්න. මොකද ඒ තරම් දෙවියන් අතිශ්‍රේෂ්ඨයි. පැහැදිලිව කතෝලික අපි කියන්නේ නැහැ දේවමාතාන් වහන්සේ දෙවියන් වහන්සේ කියලා. හැබැයි දේවමාතාන් වහන්සේ දෙවියන් වහන්සේගේ මාතාව, දේවමාතාන් වහන්සේ ජන්ම දෝෂයෙන් නිර්දෝෂ පිරිසිදුණු තැනැත්තිය. ඒ ආකාරයෙන් දේවමාතාන් වහන්සේ අපිට හිතා ගන්න බැරි තරම් මහා ශුද්ධවන්තකමකින් සියලු සුරදූතයන් ශුද්ධවන්තයන් අභිබවා දේවමාතාන් වහන්සේ වැජඹෙනවා. මේ ශ්‍රේෂ්ඨත්වය ගැන අපි අපේ හදවත තුළ ලොකු වර්ණනාවක්, ලොකු අදහසක් ඇති කරගන්න ඕන. දිව්‍යමයන් ඉල්ලමු වරප්‍රසාදය අපිට ඔබ වහන්සේව වැඩි වැඩියෙන් තේරුම් ගන්න, ඔබ වහන්සේ ගැන සුදුසු අන්දමින් මෙනෙහි කරන්න, ඔබ වහන්සේ කෙරෙහි ප්‍රේමෙන් වර්ධනය වෙන්න වරම් දෙන්න කියලා..